දක්ෂිණ අධිවේගී මාර්ගයේ කසාගල පහේකණුව ප්‍රදේශයේදී මෝටර් රථයක් ගිනිගෙන තිබෙනවා. එම අවස්ථාවේදී ප්‍රදේශවාසීන් එක්ව මෝටර් රථයේ ගමන් කළ පිරිස වහාම රථයෙන් ඉවතට ගෙන තිබුණා. පසුව ඔවුන් රෝහල්ගත කළ අතර රෝහලේදී එක් කාන්තාවක් මිය ගියා. ඇය රථයේ ගමන් කළ අයගේ මිත්තණිය බවටයි මේ වන විට වාර්තා වන්නේ. අරගෙන ගිනි අරගෙන අන්න මේ දූ අක්කේ හරි හරි අක්කට කියනවා. අක්ක අර දූ අර වාහනේ අර පැත්තට. පුංචි පපුව හෝස් ගාන ඇති. පපුවේ ගාඩි. ඔය වාහනේ කමන්නේ අර පේන්නේ නැති මනුස්සයෝ එක එක කඳුළු කතා දානවා දැන් ෆෝන් එකේ නේ. නැතුව. ඔන්න පිටිපස්සේ මලත් ඇවිල්ලා අර. ඉතින් තේරුමක් නැතුව මේ වතුර ගහන්නේ නැත්තේ? වතුර ගහන ගින්නකට තවත් වැඩි නේ බං. ආ ඔය වගේ එහෙමයි. ගිනි වලට ගහන වර්ග තියෙනවා. ඔව් වතුර ගහලා වැඩක් නෑ. වැඩි. අර කිටි අලු වෙලාම යනවනේ ඔතන නේ. ආ. ඔබ හොඳම වර්ගය මේ පාර. මේ ඒවෙන් වාහනයක් නෑ. ගිනි නිවන වාහනයක් කියලා ඔය කියන්නේ. නෑ නෑ. එහෙම එකක් නෙවෙයි අර මේ අර ළඟ ඉඳලා අරවත් ගිනි ගනීවි. අර බවුසරේ. ඒක නෙවෙයි. නෑ නේ. අනිත් එක තිබුණත් අර පොඩි ටැංකියක් මදි මේකට. අන්න දැන් සැර වැඩි. ඔව්. ඉන්දිකන් වෙලා කොහේ ඉඳලා පැන්නේ ටුක් ගාලා ඉතින්. එහා පැත්ත අර මේ මේ ගමගේ මම මේ පෙදි මහන්නන්දලා ගෙදර නේ. මේ පැත්තෙන් එන්නේ නැත්තේ. ඒ පැත්තෙන් එන්න මුන් ආරංචි වෙන්න බෑ. ඔව් දැන් අනේ. ඒගොල්ලෝ මේ ඔය ඇතුලේ හිටපු කට්ටිය ගත්තේ. ඔය හැටිමනේ වාහනයක කරදරයක් වෙනකොට ඇතුලේ දොරවල් ලොක් වෙනවා. ඔව් ලොක් වෙනවා. වතුරට වැටුණා ලොක් ලොක් වෙනවා. ඒකනේ මිනිස්සු ගන්න බැරි වෙන්නේ. ඔටෝ ලොක් වෙනවා නේ. නැතත් වාහනේ යද්දි ලොක් වෙලානේ තියෙන්නේ. ඇරෙන්නේ නෑනේ ආපහු. අයිනෙම තියෙනවා ඒක. ඈ? අයිනෙම තියෙනවා කාර් එක. අයිනට යන්නේ නැති. ගිනි ගන්නකොට නේ. දැන් ඔක පිපිරීමක් වෙන්න ඉඩ තියෙනවා නේ. ඔව්. අර කර බවුසරේ ළඟ වැඩි. ඒකත් ඒ බවුසරේ පුපුරාවි. මොකක් හරි මේ මේ සංඥාවක් දෙන එකක් නේ. ඔව්. අන්න අර ගත්තයි. මුකුත් තුවාල නෑ. තුවාලේ? ආ ඒ කියන්නේ ඒ කට්ටිය එළියට බැහැලයි? එළියට බැහැලා නේ දොරවල් ගන්න බැහැ ලොක් වෙලා ආක. ආ. ඒ ඇදලා කැඩුව මං හිතට අර කට්ටිය. නාම අමාරු එක්කෙනා ගෙනිච්චයි. අමාරු එක්කෙනා දාලා නෝ මේ අර වාහනේ අර දාගෙන අර කෑ ගහ ගියේ. ඊට පස්සේ ආයේ වෙන එකකින් අනිත් එක්කෙනා ගියේ. ඔව්. හතරක් හිටියයි පොඩි ළමයි හිටියයි. පොඩි ළමයි දු හිටියේ? ළමයි තුයි ලොකු දෙන්න පස් දෙනා. පවුලක්. අනේ පවුලේ කට්ටිය යන්නේ. වීදුරු කුඩු කොළ ගත්ත දොර ඇර. ගෑනු මනුස්සයෙක් නම් අමාරුයි මං. පොඩි දෙන්නා නම් අවුලක් නෑ. එච්චර අමාරු නෑ. අන්න අර එන්න ගොඩක් කියනවා. පොඩිද? එන්න කියන්නේ කාටද අර? මෙන්න මේ වගේ කෙනෙක් හිටියා. අනේ. මේ වගේ තමයි. ඔව් ඔව්. ඩ්‍රයිවර්ට අවුලක් නැද? ඩ්‍රයිවර්ට මොකක් වුණාද කියලා දන්නේ නෑ. ඌ ඩයි අරගෙන දාගෙන. ආ. කවුද දැකලා තියෙන්නේ මේක? අයි වැදුණානේ වදිනකොට මේ පස්සේ ආපුව නතර කරා ටිකක්. ආ. උඹ මට ඇහුන්නේ නෑනේ කනට. කාර් එක ඔච්චර ගිනි ගන්නේ අර බවුසර් අර ඕක දිහා වතුර ගැහුණා. අර ඉස්සරහ පොඩි ඩිංග ගිනි අරන් තියෙන්නේ. ගැහුවේ නෑ. ඇයි ඒ ගැහුවේ නැත්තේ? ඔය බවුසරේ වැදිලා නෝ තියෙන්නේ. බවුසරේ වැදිලා තමයි මෙහෙම ගිහිලා තියෙන්නේ. ආ දෙකම ඇක්සිඩන්ට් වෙලා. ඔව්. බවුසරේ දැන් මේ කාර් වැරදි බයි. මොකටද ඇම්බියුලන්ස් එකක් ඇවිල්ලා ඉන්නේ? ඇම්බියුලන්ස් එක ඔය කොහේ හරි ලෙඩෙක් අරන් යන නැති එකනේ බාර් එකේ. යන විදියක් නෑ නේ අතන ගිනි ගද්දි. අර ගිනි අරන් ඉවර වෙනකන් ඉන්න ඕනේ. මොකද නැත්නම් මේවට ගිනි ගන්න ඕනේ. මුරයි නේ. ඇයි අර අයින් කරන්නත් බැහැ නේද? බෑ ඒක අයින් කරන්නේ කොහාට? දැන් ඉතින් ඇවුනේ නෑ. ඒකට තාම ඇවිලුනේ නෑ. ඒක පිටිපස්සේනේ නේ. නෑ ඔව්. අර බවුසරේ එහෙනම් ඉස්සර කරන්න ගිහිල්ලාද? බවුසරේ ඉස්සර කරන්න ගිහිල්ලා ඔව්. එහෙම වෙන්න බෑ නේ. පිටිපස්සේ අර කොල්ල තමයි හරියටම. ගියේ වතුර දාලා මොකක් හරි කරන් ගියේ. ආ මේ පාරේ වතුර දාන බවුසරේ. ආ හරි නේ. බවුසරේ.